FB එකේ ඔයා දාන පෝස්ට් වීඩියෝස් වල ලයික් කවුන්ට් එක මෙන්න මේ වගේ හයිඩ් කරගන්න කොහොමද කියලා වීඩියෝ අරන් ආලා තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඔල් දාන්න තියන්න අමතක කරන්න එපා. අනිවාර්යයෙන් යාළුවන්ට ෂෙයා කරන්න. එහෙනම් ගයිස් අපි වලට යමු. ඉතින් ගයිස් අපි බලමු මේක කරන්න කොහොමද කියලා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම වගේ FB account එකට යන්න ඕන. FB එක ඕපන් කරගන්න ඕන. ඉතින් iPhone Android දෙකම එක විදිහට තමයි කරන් තියෙන්නේ. පොඩි වෙනසක් තමයි තියෙන්නේ. ඉතින් ඒක මං කියන්නම්. ඉතින් iPhone කට්ටිය මෙතන මෙනු වලට යන්න ඕන. Android කට්ටිය නම් යන්න ඕන මේ දකුණු පැත්තේ කොනේ ඉරි කෑලි තුනක් තියෙනවා. අනේ ඒක ක්ලික් කරගන්න ඕන. ඉතින් මං ඒ පැත්තේ දාන්නම් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්න. හරි ඒක ක්ලික් කරගත්ත පස්සේ එතනින් පල්ලෙහාට එන්න. පල්ලෙහා බලා ගන්න පුළුවන් setting and privacy කියලා. අන්න ඒකට යන්න ඕන. ඉතින් අනිවාර්යයෙන් වීඩියෝ ලයික් එකක් දෙන්න අමතක කරන්න එපා හැමෝම. සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි ඊට පස්සේ මෙතන settings වලට යන්න පුළුවන්. ඒ ක්ලික් කරගන්න. සෙටින්ග්ස් වලට ආවට පස්සේ ඔයාලට ටිකක් පල්ලෙහාට එන්න පුළුවන් එතනින්. එතනින් බලා ගන්න ප්‍රෙෆරන්සස් වල යටතේ දෙවෙනි ඔප්ෂන් එක විදිහට රියැක්ෂන් ප්‍රෙෆරන්සස් කියලා බලා ගන්න පුළුවන්. අන්න ඒකට ක්ලික් කරගන්න. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් අපිට ඔප්ෂන් දෙකක් දීලා තියෙනවා. ඉතින් පළවෙනි ඔප්ෂන් එක මෙන්න මොකක්ද කියලා මම දැන් කියන්නම්. On other people's posts and reels කියලා දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකෙන් වෙන්නේ වෙන කට්ටිය දාන post videos reels වල like reaction count එකට පෙන්වන්නේ නැති එක තමයි ඒකෙන් වෙන්නේ. ඉතින් දෙවෙනි ඔප්ෂන් එකෙන් වෙන්නේ අපි දාන post videos වල like reaction ගාන තමයි වෙන කට්ටියට පෙන්වන්නේ නැති වෙන්නේ. ඉතින් අපිට දැන් අවශ්‍ය කරන්නේ මෙන්න මේක. ඉතින් මේක දැම්මට පස්සේ වෙන කට්ටියට කාටවත් පේන්නේ නෑ reaction ගාන. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ like එකක් දාන්න. එහෙනම් guys see you.